සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් ප්‍රධාන වශයෙන්ම කතා කරන්නේ ඔයා යම්කිසි වීඩියෝ එකක් මේ වෙද්දි YouTube එකට අප්ලෝඩ් කරලා තියෙනවා නම් මොකක්ම හරි හේතුවක් මත ඒ වීඩියෝ එකේ යම්කිසි කොටසක් ඔයාට අයින් කරන්න සිද්ධ වුණොත් මේක අයින් කරගන්නේ කොහොමද? ඔයාට මේ වීඩියෝ එක delete කරලා නැවත edit කරලා re-upload කරන්න සිද්ධ වෙනවද? ඉතින් සමහර වෙලාවට මේ වීඩියෝ එකට හොඳට views ගිහිලා තියෙනවා, හොඳට reach වෙලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක delete කරොත් අනිවාර්යයෙන්ම ප්‍රශ්නයක් වෙනවා. ඉතින් මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් කොහොමද දැනටමත් ඔයා YouTube එකට අප්ලෝඩ් කරපු වීඩියෝ එකක මැද පාර්ට් එකක් කට් කරලා ඒක සම්පූර්ණයෙන්ම ඉවත් කරගන්නේ? ඒ වගේම අපිට අවශ්‍ය කරන යම්කිසි පාර්ට් එකක් තිබ්බොත් බ්ලර් කරගන්න කොහොමද මේ වැඩේ කරන්නේ? ඉතින් දිගටම එකතු වෙලා යන්න මේ වීඩියෝ එකත් එක්ක. You are watching CREATIVEARTLK. වීඩියෝ එකට යන්න කලින් හැමෝටම මතක් කරනවා අපේ channel එක subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන්න. මොකද අපේ channel එක මේ වෙද්දි ගමන් කරමින් ඉන්නේ ලක්ෂ 2 subscribe සීමාවට. ඉතින් අනිවාර්යෙන්ම ඒ ලක්ෂ 2 ඇතුලේ subscriber කෙනෙක් member කෙනෙක් වෙන්න අපේ channel එකේ. හරි, මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ YouTube studio එකට ගිහිල්ලා ඔයාලට යම්කිසි part එකක් delete වෙන්න ඕන නැත්නම් blur වෙන්න ඕන වීඩියෝ එක edit icon එක press කරලා ඒක edit වලට යන්න. එතකොට normally ඔයාලට description එක සහ අනිකුත් දේවල් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ වම් අත පැත්තේ ඔයාලට බලා ගන්න පුළුවන් edit කියලා tab එකක් තියෙනවා. මේක select කරන්න. select කරාට පස්සේ අපිට මේ විදිහේ interface එකක් එනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මේ edit එකේ මෙන්න මේ section එකේ options කිහිපයක් තියෙනවා. මෙතන මුල්ම option එක තමයි trim and cut කියන option එක. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් blur කියන option එක තියෙනවා. ඉතින් මේ දෙක තමයි අපිට ප්‍රධාන වශයෙන්ම අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ අපි බලමු පොඩ්ඩක් මේ timeline එක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මම කලින් YouTube එකේ කොහොමද subtitle කරන්නේ කියලා වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඒ timeline එකට සමානයි මේ timeline එකත්. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් දකුණු අත පැත්තේ card එකක් කැපී වෙනවා. ඒකෙන් ඔයාලට බලන්න පුළුවන් YouTube වීඩියෝ එකකට කොහොමද subtitle YouTube එක තුලදීම කරගන්නේ කියලා. හරි, timeline එකේ අපිට බලා ගන්න පුළුවන් audio track එක තියෙනවා. ඒ වගේම video track එක තියෙනවා. ඒ වගේම මෙන්න මේ section එකේ undo redo buttons දෙක තියෙනවා. මොකක් හරි වැරදීමක් වුණොත් අපිට undo ඒ වගේම redo කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ section එකේ අපිට program monitor එක නැත්නම් preview monitor එක බලා ගන්න පුළුවන්. ඊට පහතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ timeline එක zoom in කරන්න. ඒ වගේම zoom out කරන option එක තියෙනවා. example එකක් විදිහට මම මෙතන plus magnification එක press කරාට පස්සේ අපේ timeline එක මේ විදිහට zoom වෙනවා. minus එක press කරාට පස්සේ අපේ timeline එක zoom out වෙනවා. හරි, මේ වීඩියෝ එකේ අපි හිතමු යම් කිසි කොටසක් අයින් වෙන්න ඕන. හැබැයි ඒක තියෙන්නේ වීඩියෝ එක මැද section එකක. ඉතින් ඒ වගේ එකක් කොහොමද trim කරගන්නේ YouTube එකෙන්? ඉතින් මම මුලින්ම අපිට trim වෙන්න ඕන කොටසක් select කරගන්නවා. මම timeline එක ටිකක් විතර මේ විදිහට zoom කරගන්නවා. හරි, මම මුලින්ම කරන්නේ playhead එක අරගෙන ඇවිල්ලා මට cut වෙන්න ඕන section එක මේ විදිහට තෝරගන්නවා. මෙන්න මෙතනදී මම කතා කරන කොටස ඉවර වෙලා මෙන්න මේ section එකේ preview එකක් යනවා. මට ඕන මෙන්න මෙතන ඉඳලා මේ preview එක අවසාන වෙන තැනට එනකන් කට් කරගන්න. ඒ කියන්නේ මෙන්න මෙතනට එනකන්. මේ වැඩේ කරගන්න ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ කට් එක start වෙන්න ඕන තැනට playhead එක ගෙනියන්න මෙන්න මේ විදිහට. හරි, මෙන්න මේ section එකේ වගේනේ. ඊට පස්සේ මම කරන්නේ ඔයාට මෙන්න මේ උඩ බලා ගන්න පුළුවන් trim and cut කියලා tool එක තියෙනවා. මම මේක select කරනවා. select කරාට පස්සේ ඔයාට පේනවා ඇති මෙතන new cut කියලා plus mark එකක් තියෙනවා. මම මේක press කරනවා. මේක press කරාට පස්සේ ඔයාට පේනවා ඇති අපේ මේ සම්පූර්ණ වීඩියෝ එක මෙන්න මේ විදිහට mark වෙලා තියෙනවා blue color එකෙන්. ඒ වගේම තමයි මම new cut එක select කරාට පස්සේ මෙන්න මේ විදිහට red mark එකක් අපේ timeline එකට ඇවිල්ලා තියෙනවා. බැරි වෙලාවත් අපි හිතමු මේ edit එකේදී මම මේ start blue mark එක මෙන්න මේ විදිහට reduce කරා කියලා. එහෙම වෙලා අපි මේ වීඩියෝ එක save කරොත් අපේ වීඩියෝ එකේ මුල කොටස සම්පූර්ණයෙන්ම අපිට නැති වෙනවා. ඉතින් ඒක නිසා මුළු වීඩියෝ එක cover වෙන විදිහටම මේ blue mark එක adjust කරගන්න start එකේ වගේම end එකේ. හරි, ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන red color markers දෙකක් add වෙලා තියෙනවා. ඒකේ පළවෙනි mark එක ඔයාට trim වෙන්න ඕන තැනට ගෙනියන්න. ඉතින් මේ timeline එක පොඩි නම් ඔයාලට පුළුවන් playhead එක මෙන්න මේ හරියට වගේ ගෙනල්ලා මෙන්න මේ section එකට ඇවිල්ලා plus mark එක select කරන්න. එතකොට ඔයාලට timeline එක මේ විදිහට ලොකු කරගන්න පුළුවන්. මම පළවෙනි red mark එක නැත්නම් selection එකේ පළවෙනි point එක මෙන්න මේ විදිහට adjust කරගන්නවා මෙන්න මෙතනට. හරි, ඊට පස්සේ මේකේ second point එක නැත්නම් මේ selection එකේ දෙවෙනි mark එක මම මෙන්න මේ විදිහට මට end වෙන්න ඕන තැනට ගෙනියනවා.
මට end වෙන්න ඕන මෙන්න මේ preview එක ඉවර වෙනවත් එක්කම මෙන්න මේ හරියින් වගේ. ඉතින් මේ විදිහට හරියට selection එක දාගන්න අමතක කරන්න එපා. මොකද ඔයා මේ වෙද්දි දැනටමත් YouTube එකට upload කරලා තියෙන වීඩියෝ එකකට තමයි මේ වෙනස්කම කරන්නේ. සමහරලාට මේ වීඩියෝ එක ගොඩක් reach වෙච්ච වීඩියෝ එකක් වෙන්න පුළුවන්. ගොඩක් views ආපු වීඩියෝ එකක් වෙන්න පුළුවන්. ඉතින් මේ selection එක හරියටම දාගන්න ටිකක් වෙලා අරගෙන මේ විදිහට selection එක අපිට custom adjust කරගන්නත් පුළුවන්. මම ඔයාලට තව ටෙක්නික් එකක් කියලා දෙන්නම්. මම මේ red mark එක ටිකක් මෙන්න මෙහෙම දෙපැත්තට ස්ප්‍රෙඩ් කරනවා මේ විදිහට. ඔයාට මේ කට් මාක් එක ඇඩ්ජස්ට් කරනවට වඩා ලේසි ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමය තමයි අපි හිතමු මෙන්න මේ විදිහට මම ප්ලේ හෙඩ් එක ඩ්‍රැග් කරගෙන එනවනේ. මෙන්න මෙතනින් තමයි මගේ ක්ලිප් එක කට් වෙන්න ඕනේ. මෙන්න මෙතනින්. ඉතින් ඔයාලට පේනවා ඇති මේ ටයිම්ලයින් එකේ මෙන්න මේ සෙක්ෂන් එකේ ටයිමර් එකක් තියෙනවා. මම මේ ටයිම් එක ඩබල් ක්ලික් කරලා ඒක උඩ රයිට් ක්ලික් කරලා ඒක කොපි කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ ඔයාලට පේනවා ඇති මෙතන කට් 1 කියලා එකක් තියෙනවා. මෙතන කට් 1 එකේ ස්ටාර්ටින් ටයිම් එකට මම කොපි කරගත්ත ටයිම් එක පේස්ට් කරනවා control V press කරලා. ඊට පස්සේ පිටට සිලෙක්ට් කරන්න. දැන් ඔයාලට පේනවා ඇති අපේ මේ කට් මාක් එක අපි දුන්න ටයිම් එකට මූව් වුණා. ඊට පස්සේ මම නැවතත් කරන්නේ මගේ ප්ලේ හෙඩ් එක ඩ්‍රැග් කරගෙන ඇවිල්ලා මට කට් එක අවසාන වෙන්න ඕන තැන මේ විදිහට මාක් කරගන්නවා. ඊට පස්සේ නැවතත් මම මගේ ටයිම්ලයින් එකේ මෙන්න මේ ටයිම් එක ඩබල් ක්ලික් කරලා control C press කරලා කොපි කරගන්නවා. ඊට පස්සේ කට් 1 එකේ second නැත්නම් end point එකට මේ ටයිම් එක control V press කරලා paste කරගන්නවා. ඊට පස්සේ මම mouse එක පිටට click කරනවා. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ section එක අපි දීපු time එකට ගානට adjust වුණා. මම හිතනවා ඒ ක්‍රමය ගොඩක් lazy සහ ඒ ක්‍රමය ගොඩක් accurate. හරි මේ විදිහට selection එක හරියටම හදාගෙන ඔයාලට කරන්න තියෙන්නේ මෙතන cut 1 එකේ හරි ලකුණක් තියෙනවා මේක press කරන්න. මේක press කරාට පස්සේ ඔයාලට පේනවා ඇති අපි mark කරපු section එක කළු පාට වෙනවා. මම example එකක් විදිහට මේක ඔයාලට play කරලා පෙන්නන්නම්. මම play head එක මෙන්න මේ section එකට ගෙනවා. ඒ කියන්නේ cut එක පටන් ගන්න කලින් point එකකට. ඊට පස්සේ මම මේක play කරනවා. කරන වැඩේ තමයි Master Academy කියලා. මේ Master Academy කියන YouTube channel එක හරහා මේක play කරාට පස්සේ මෙතන cut වෙලා තියෙන නිසා මෙන්න මේ point එකට ඇවිල්ලා play head එක එකපාරටම මෙන්න මේ section එකට jump කරනවා. ඒ වගේම තමයි අපි හිතමු අපිට තව part එකක් cut කරගන්න ඕනේ කියලා example එකක් විදිහට මම මෙන්න මේ හරියට play head එක ගේනවා. මෙන්න මේ හරියේ ඉඳලා අපි හිතමු randomly මම මේක පෙන්නන්නේ example එකක් විදිහට මට මෙතනින් cut එකක් දාගන්න ඕන. එහෙම වුණොත් නැවත ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන new cut කියන plus mark එක press කරන්න. එතකොට ඔයාට පේනවා ඇති අලුත් cut එකක් add වුණා. ඉතින් එතනදිත් ඔයාට cut වෙන්න ඕන තැන හරියටම බලාගෙන මෙන්න මේ timeline එකේ time එක copy කරන් ගිහිල්ලා starting time එකටත් ඒ වගේම ඒක end වෙන්න ඕන තැනට ගිහිල්ලා මෙන්න මේ විදිහට time එක copy කරගෙන ඒක end point එකටත් මෙන්න මේ විදිහට paste කරගන්න පුළුවන්. ඊට පස්සේ පිටට click කරන්න. දැන් ඔයාලට පේනවා ඇති මෙතන adjust වුණා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ සරලවම නැවතත් හරි ලකුණ press කරන්න. ඔයාලට පේනවා ඇති ඒ part එකත් trim වෙලා තියෙනවා. අපි බලමු එතනත් play කරලා මේ channels upload කරන වෙලාවට social media වල දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ section එකට ආපු ගමන්ම ඒක skip වෙලා අපේ cut එක ඉවර වෙන තැනින් තමයි නැවත වීඩියෝ එක continue වෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට අවශ්‍ය තැන් ටික cut කරගෙන ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙතන save කියන button එක press කරන්න. ඉතින් save එක press කරපු ගමන්ම අපිට YouTube studio එකේ වීඩියෝ එක play කරද්දි result එක බලා ගන්න වෙන්නේ නැහැ. සමහර වෙලාවට ඒකට දවසක් හෝ පැය කිහිපයක් යන්න පුළුවන් මේක process වෙන්න. හරි දැන් අපි බලමු YouTube එකේ අප්ලෝඩ් කරලා තියෙන වීඩියෝ එකක යම්කිසි part එකක් blur කරගන්නේ කොහොමද කියලා. ඒකට නැවතත් ඔයාලට කරන්න තියෙන්නේ YouTube Studio එකේ content වලට ඇවිල්ලා මෙන්න මේ විදිහට ඔයාලට අවශ්‍ය කරන content එකේ edit icon එක press කරන්න. ඊට පස්සේ කලින් වගේම වම් අත පැත්තේ මේ විදිහට editor කියන එක බලා ගන්න පුළුවන්. මේක select කරන්න. select කරාට පස්සේ ඔයාලට මතක ඇති අපි trim එකෙන් තමයි අපේ වීඩියෝ එකේ යම්කිසි part එකක් cut කරගත්තේ. දැන් අපි use කරන්නේ blur කියන tool එක. මම මේක select කරනවා. select කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට face blur ඒ වගේම custom blur කියලා එකක් තියෙනවා. ඉතින් face blur එකේදී ප්‍රධාන වශයෙන්ම වෙන්නේ අපේ face එකක් track කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකට ටිකක් ලොකු කාලයක් වැය වෙන නිසා මම ඒක demonstrate කරලා පෙන්නන්නේ නැහැ. මම පෙන්නන්නේ නිකන් අපේ වීඩියෝ එකක තියෙන යම් කිසි එක තැනක්. ඒ කියන්නේ fix point එකක් කොහොමද blur කරගන්නේ කියලා. මම මෙතන custom blur කියන එක select කරනවා. select කරාට පස්සේ ඔයාට මේ විදිහේ interface එකක් එනවා බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා rectangle ඒ වගේම oval කියලා. ඉතින් ඔයාට blur එක වෙන්න ඕන shape එක තෝරගන්න. මම මෙතන rectangle කියන shape එක තෝරගන්නේ. ඒ වගේම අපි හිතමු යම්කිසි object එකක් ඔයාට track කරන්න ඕන නම් example එකක් විදිහට මම timeline එකේ මෙන්න මේ විදිහට මැද section එකක් press කරනවා. අපි හිතමු මම කතා කරද්දි මේ mic එක මට blur කරන්න ඕන. මේක ටිකක් move වෙන object එකක්නේ. අන්න ඒ වගේ situation එකකදී ඔයාට මෙන්න මෙතන track
object කියන blur method එක use කරන්න පුළුවන්. ඉතින් ඔයාට fix area එකක් blur කරන්න ඕන නම් example එකක් විදිහට අපි හිතමු මෙන්න මේ YouTube play button එක blur කරන්න ඕන නම් ඔයාට පුළුවන් මෙතන fix blur position කියන එක select කරන්න. මම කරලා පෙන්නන demonstration එකේදීත් මම මෙතන fix blur position කියන එක තමයි use කරන්නේ. හරි දැන් timeline එකට ඇවිල්ලා අපි තෝරගමු blur කරන්න position එකක්. මම timeline එක ටිකක් විතර මේ විදිහට zoom කරගන්නවා plus icon එක press කරලා හරි මට blur කරගන්න ඕන මෙන්න මෙතනදී ඔයාලට පේනවා ඇති මේ වීඩියෝ එකේ මම screenshots වගේක් පෙන්නනවා මේ screenshots ටික පටන් ගන්න තැන ඉඳලා අවසාන වෙනකම් මට blur කරගන්න ඕන මම කරන්නේ play head එක මෙන්න මේ section එකට අරන් එනවා මට blur එක start වෙන්න ඕන section එකට මෙතනට අරන් ඇවිල්ලා මම කරන්නේ මෙන්න මේ time එක නැවතත් double click කරලා ඒක control C press කරලා copy කරගෙන මම යනවා මෙතන custom blur එකේ ඔයාලට පේනවා ඇති starting time එක තියෙනවා මේක double click කරලා මෙතනට මම copy කරගත්ත එක control V press කරලා paste කරගන්නවා ඊට පස්සේ පිටට click කරනවා ඊට පස්සේ මම නැවතත් කරන්නේ මගේ මේ screenshots ටික ඉවර වෙන තැනට එනවා මෙන්න මේ හරියට වගේ ඊට පස්සේ එතන time එකත් මම copy කරගන්නවා double click කරලා timeline එකේ time එක control C press කරලා copy කරගෙන මම එනවා custom blur එකේ end point එකට ඇවිල්ලා control V press කරලා මේ විදිහට පිටට ක්ලික් කරනවා. දැන් ඔයාලට පේනවා ඇති මේ විදිහට blue color layer එකක් add වෙලා තිනවා. මේක තමයි අපේ blur layer එක. ඉතින් මේ blur layer එක ඔයාලට මෙන්න මේ විදිහට layer එකේ අවසානයේට ඇවිල්ලා මෙන්න මේ විදිහට adjust කරන්න පුළුවන්. කිසිම issue එකක් නැතුව. හැබැයි අර විදිහට time එක copy කරලා paste කරන එක මම හිතනවා lazy කියලා අපිට හරියටම වැඩේ කරගන්න පුළුවන්. හරි මම මෙතනදී පුංචි වෙනස්කමක් කරා මේ layer එකට. ඒක මෙන්න මේ පැත්තට extend කරගත්තා. ඒක මට නැවත undo කරගන්න පුළුවන්. මේ timeline එකේ මෙන්න මෙතන undo icon එක බලා ගන්න පුළුවන්. මේක select කරාට පස්සේ ඔයාලට පේනවා ඇති ඒක නැවතත් undo වුණා. හරි මම playhead එක නැවතත් මෙන්න මේ section එකට ගේනවා. මට දැන් අවශ්‍යයි මේ rectangle එක adjust කරගන්න මගේ blur වෙන්න ඕන area එකට. ඒකට මම කරන්නේ මගේ program monitor එකට ඇවිල්ලා මේ විදිහට මගේ මේ blur එක drag කරලා මට ඕන තැනකට move කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ හරියින් මම තියනවා. තියලා ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ section වලට ඇවිල්ලා මට පුළුවන් මේක මෙන්න මේ විදිහට resize කරගන්න. right මෙන්න මේ විදිහට සම්පූර්ණයෙන්ම blur වුණා. අපි බලමු මේක play කරලා මොනවාද කරන්න පුළුවන් YouTube එකෙන් achieve කරන්න පුළුවන් goals මොනවාද කියලා එයාලගේ audience එකට ඒ වගේම එයාගේ course එක කරන අයට දැන් ඔයාලට පේනවා ඇති අපේ ඒ screenshots ඔක්කොම blur වෙලා තියෙනවා. ඒ වගේම ඔයාට ඒ වීඩියෝ එකේම තව තැනක් blur වෙන්න ඕන නම් ඒකත් ඔයාට නැවත කරගන්න පුළුවන්. ඒකට ඔයාට කරන්න තියෙන්නේ timeline එකේ ඊළඟ blur වෙන්න ඕන position එකට යන්න ගිහිල්ලා playhead එක තියන්න. ඊට පස්සේ මෙතන blur කියන එක select කරලා නැවතත් custom blur එකක් අරගන්න පුළුවන්. ඔයාට පේනවා ඇති අපේ blur layer එකක් create වුණා මෙතන අලුත් layer එකක්. මෙතන නැවතත් ඔයාට කරන්න තියෙන්නේ track object කියන එක අයින් කරලා fix blur position කියන එකට දාන්න. ඊට පස්සේ blur වෙන්න ඕන starting point එකට ඇවිල්ලා playhead එක එතනින් තියලා timeline එකේ වම් අත පැත්තේ මෙන්න මේ time එක double click කරලා නැවතත් control C press කරලා නැවතත් යන්න ඔයා අලුතෙන් add කරගත්ත blur එකේ starting point එකට ගිහිල්ලා control V press කරලා mouse එක පිටට click කරන්න. ඊට පස්සේ ඔයාට කොතනින් ඉඳන් කොතනටද blur වෙන්න ඕන කියන එක decide කරලා playhead එක එතනට ගෙනහිල්ලා නැවතත් time එක copy කරගන්න control C press කරලා ඊට පස්සේ custom blur එකේ නැවතත් යන්න end point එකට ගිහිල්ලා control V press කරන්න. ඊට පස්සේ පිටට click කරන්න. දැන් ඔයාලට පේනවා ඇති අපිට අවශ්‍ය ප්‍රමාණයට ඒ blur layer එක adjust වෙලා තියෙනවා. ඊට පස්සේ කලින් කිව්වත් වගේම ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මැද section එකකට playhead එක අරගෙන ඇවිල්ලා මේ blur rectangle එක නැත්තම් ඔයා oval එකක් create කරා නම් මේක ඔයාට අවශ්‍ය විදිහට customize කරන එක. නැවතත් ඔයාට කලින් දාගත්ත blur එක edit කරන්න ඕන නම් ඒ blur layer එක select කරන්න මෙන්න මේ විදිහට. එතකොට ඔයාට පේනවා ඇති ඒකට අදාළ rectangle එක සහ ඒකට අදාළ time එක ඒකට අදාළ settings ටික ඔයාට වෙනම බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි timeline එක zoom කරලා තීදි මේ විදිහට ඔයාට timeline එකේ ඉස්සරහට පස්සට move වෙන්න ඕන නම් මෙන්න මේ යට section එකට ඇවිල්ලා මෙන්න මේ bar එක select කරන්න. මේ bar එකෙන් ඔයාට හැකියාව තියෙනවා timeline එකේ ඉස්සරහට පස්සට move වෙන්න. මේ විදිහට ඔයාට අවශ්‍ය කරන positions ටික blur කරගෙන සරලවම කරන්න තියෙන්නේ මෙතන save කියන button එක press කරන්න. මෙතනදී කලින් කිව්වා වගේම තමයි මේක save කරපු ෂණයෙන්ම ඔයාට result එක බලා ගන්න වෙන්නේ නැහැ. සමහර වෙලාවට පැය කිහිපයක් හෝ දවසක් මේ වැඩේට යන්න පුළුවන් ඔයා මොනතරම් මෙතන layers add කරලා තියෙනවද කියන එක මත. මම විශ්වාස කරනවා අද කතා කරපු YouTube trick එක ඔයාලට අතිශය ප්‍රයෝජනවත් වෙයි. ඒකට reason එක තමයි අපි හිතමු අපි මොකක් හරි social experiment එකක්
එකක් හරි මොකක් හරි ඉන්ටර්විව් එකක් හරි කරා යම්කිසි පාර්ට් එකක පුද්ගලයෙක් ඉන්නවා. ඉතින් ඒ කෙනා සමහර වෙලාවට පස්සේදී ප්‍රශ්නයක් දැම්මොත් මාව මේ වීඩියෝ එකකින් අයින් කරන්න කියලා ඔන්න ඔයාලට chance එක තියෙනවා YouTube එකෙන්ම මේක edit කරලා ඒක trim කරලා අයින් කරලා දාන්න. ඒ වගේම යම්කිසි තැනක යම්කිසි දෙයක් ඔයාලට බොඳ කරන්න ඕනේ නම් ඔයාලගේ වීඩියෝ එක delete නොකර මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම comment section එකට add කරන්න මේ කාරණාව ඔයාලා මේ වෙදි දැනන් හිටියද මේක කලින් කරලා තියෙනවද මේක හරියට වැඩ කරලා තියෙනවද. ඉතින් මේ හැම දෙයක්ම comment section එක open වෙලා තියෙනවා කතා කරන්න පුළුවන්. ඉතින් මේ විදිහේ videos ගොඩක් තියෙනවා. ඒක නිසා අපිව දැන්ම subscribe කරලා තියාගන්න හැමතිස්සෙම කියනවා වගේ. ඉතින් ආයෙත් අලුත් tutorial එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම SG Fernandez. ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.